හෙලෝ ගයිස්, ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා තනි ටෙක්නික් YouTube channel එකෙන් ගෙන තවත් සුපිරි ක්‍රියේටිව් වීඩියෝ එකක් එක්ක. හරි, ඉතින් මං අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මෙන්න මේ වගේ ක්‍රියේටිව් ෆොටෝස් AI වලින් එඩිට් කරගන්නේ කොහොමද කියලා. හරි ගයිස්, වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් all press කරලා තියාගන්න. මං මේ වගේ ක්‍රියේටිව් වීඩියෝ එකක් දාපුවම ඔයා ගාවටම නොටිෆිකේෂන් එක ගෙන්න ගන්න. හරි, ඉතින් වැඩි කතා ඕනේ නෑ. අද අපි යමු වීඩියෝ එකට. I'ma flex on my ex, flex on the hoe. You still be in my head, so I'ma let you know. I realize how much I want you when I let හරි, ඉස්සෙල්ලාම ඔයාලගේ ෆෝන් එකේ හරි PC එකේ හරි තියෙන වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. හරි ගයිස්, ඊට පස්සේ ඔයාලා මේක ගිහලා සර්ච් කරන්න Gemini AI කියලා. හරි ගයිස්, ඔයාලා ඊට පස්සේ මෙන්න මේකේ රිසල්ට් ෂීට් වල පළවෙනිටම තියෙන වෙබ්සයිට් එක ක්ලික් කරන්න. හරි ගයිස්, ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මං දැන් කරන ස්ටෙප් ටික ඔයාලත් ඒ විදිහටම කරන්න. ඉස්සෙල්ලාම ඔයාලා මෙන්න මෙතන දැන් දළු ලකුණ ටච් කරලා අප්ලෝඩ් ෆයිල් වලට යන්න. හරි ගයිස්, ඊට පස්සේ ඔයාලගේ මේ ෆෝන් එකේ නම් ගැලරි එකේ හරි PC එකේ නම් ෆෝල්ඩර් වල හරි තියෙන ඔයාගේ ෆොටෝ එකක් මේකට ඇඩ් කරගන්න. ඊට පස්සේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන පොඩි ප්‍රොම්ප්ට් එකක් දාලා තියෙනවා. ඒ ප්‍රොම්ප්ට් එක ඇවිල්ලා මෙන්න මෙතන පේස්ට් කරගන්න. හරි ගයිස්, ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් සබ්මිට් කියලා බටන් එකක්. අන්න ඒ සබ්මිට් බටන් එක දෙන්න. හරි, දැන් අපේ ඉමේජ් එක ක්‍රියේට් වෙන ගමන් තමයි තියෙන්නේ. ඉමේජ් එක ක්‍රියේට් වෙනකම් මට ඔයාලට කියන්න දෙයක් තියෙනවා. මම මේ වගේම තව AI වලින් හදන ෆොටෝස් මගේ channel එකේ අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයාලා ඒවත් ගිහිල්ලා මගේ channel එකෙන් ගිහිල්ලා බලන්න පුළුවන්. හරි ගයිස්, අපේ ඉමේජ් එක ක්‍රියේට් වෙන ගමන් තමයි තියෙන්නේ. හරි ගයිස්, මේ තියෙන අපිට ආපු අවුට්පුට් එක. සුපිරියටම ඒ ෆොටෝ එක නම් AI වලින් හදලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක මෙන්න මෙතන ඩවුන්ලෝඩ් ෆුල් සයිස් කියන එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. හරි, ඉතින් කොහොමද මං අද ගෙන ආපු වීඩියෝ එක? මේ වීඩියෝ එක හොඳයි නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එකට ලයික් එකකුත් දාන්න අමතක කරන්න එපා. එහෙනම් ගයිස්, අදට අපේ වීඩියෝ එක ඉවරයි. සුබ දවසක්.